ඉතින් ටැටූ කියන්නේ හරි අපූර්ව දෙයක්නේ. මේකට ගොඩක් දෙනෙක් කැමති. මේක විලාසිතාවක් විදියට භාවිතා කරනවා. ඉතින් ලංකාවේ ලෝකේ හැමෝම ආස කරන කලාවක් තමයි මෙන්න මේ ටැටූ කලාව. එහෙම නැත්නම් පච්චා කියලා කියන්නේ. ඉතින් ඔයා දන්නවද මේක දැන් දියුණු වෙලා ටිකක් අමුතු විදිහට ටැටූ ගහනවා අපිට බලා ගන්න පුළුවන්. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඒ ගැන. සමහර විට සමාජ මාධ්‍යවල සැරිසරද්දී මෙන්න මේ විදිහේ අමුතු ටැටූ දැක ගන්න පුළුවන්. මේ ටැටූ එකට ඒගොල්ලෝ යොදාගන්නේ මිනිස් ඇස. ඒ කියන්නේ මිනිස් ඇසේ තමයි මේගොල්ලෝ මේ ටැටූ එක ගහන්නේ. කිව්ව ගමන් ටිකක් බය හිතුණා නේද? ඇත්තටම මෙන්න මේක නම් ටිකක් නෙමේ ගොඩක් බය හිතෙන වැඩක්. ඒ වුණාට ඔයා දන්නවද මේක ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් කැමතිනේ මුළු ඇඟේම ටැටූ ගහගන්න. ඉතින් ඇහැ කියලා බලන්න නැතුව ඇහෙත් ටැටූ ගහගන්න පුළුවන්. ඉතින් ටැටූ වලට කැමති ගොඩක් කට්ටිය ඒගොල්ලොන්ගේ මේ ඇස් වටේ තියෙන සුදු ඉංගිරියාව කොළ පාට ඉඳන් දම් පාට දක්වා සියලුම තින්ත වර්ග එන්නත් කරනවා. ඒ කියන්නේ මෙන්න මේ සුදු ඉංගිරියාවට තින්ත එන්නත් කරලා තමයි මෙන්න මේ ටැටූ එක ගහන්නේ. කෙසේ වෙතත් මෙන්න මේක බැල්මටම පේන තරම් දරුණු වෙනවා වගේම මේකේ දැනෙන වේදනාව ඒ වගේම දිගු කාලයක් යනකම් ඇස් බොඳ වෙන්න පුළුවන්. ඒ වගේම දිත්තු පෙනීම වැනි සමහර අවදානම් වුණත් ඇති වෙන්න පුළුවන්. වෙලාවකට වාට හිතෙන්නේ නැද්ද මෙච්චර ජීවිතේ වටිනාම ඇහැ නැති කරගන්නේ මොකටද මේ ටැටූ එකක් හින්දා? ඉතින් මිනිසුන්ගේ මානසික මට්ටම තමයි. ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. බලන්නකෝ ඉතින් ඇහෙත් ටැටූ ගහන කාලයක් මේක. හරි. එහෙනම් මේ වගේ දැනුමලුත් කරන අලුත් තොරතුරු දැනගන්න අපිව subscribe කරලා bell icon එක all විදිහට දාන්න. Facebook page එකෙන් මේ වීඩියෝ එක බලපු යාළුවෝ අනිවාර්යයෙන්ම Facebook page එකට like එකක් දාන්න. අතට ගිහින් එන්න.